වැල්ලේ තරුණයෝ කියනවා හාමුදුරුවනේ මේ අද කිව්වේ හාමුදුරුවනේ දැන් අපි පාර්සල් පාස් කරන්නේ නෑලු. කොල්ලෝ කියන්නේ වැල්ලේ. වැල්ලේ බණක් තියෙනවා හෙට අනිද්දා මාතර. ඒක විශාල කවුද සංවිධානය කරන්නේ? මං කිව්වා මං ඔරුවක් උඩ ඉඳගෙන හරි බණ කියනවා ලෑස්ති කරන්න. මේ වැල්ලේ ඉන්න අර තරුණ මහත්තුරු මේක කරන්නේ. මේ ධර්මයේ ආශ්චර්ය ආනුභාවය. තරුණයන්ට මේවා තේරෙනවා. මේවා දැනෙනවා. තරුණයෝ තේරුම් ගන්න ඕනේ. අවුරුදු 25ක් වෙනකොට සමහර කොල්ලෝ ඉන්නවා අතේ දාන්න බ්‍රේස්ලට් එකක් නෑ. අවුරුදු 25ක් වෙනකොටත් ගෙදර ටොයිලට් එකේ දොරට ගහලා තියෙන රීප්ප පටි දෙකකුයි තහඩුවකුයි. කොල්ලට අවුරුදු 25. බීපු සිගරට් ගොඩවල් එක්ක අහු කරුවා නම් මේ ඔය තැන් තැන් වල හැන්දෑවේ එක එක අය එක්ක ගංජා බිබී ඕවා නවත්තන්න ඕනේ. අපේ පොඩි කොල්ලොන්ගේ සාක්කු වල බීඩි තියෙන්නේ. ලැජ්ජා නැද්ද මන්ද? සමහර කොල්ලෝ ඉන්න හාමුදුරුවනේ වැසිකිළි යන්නේ නෑලු බීඩියක් නැත්තම් උදේට. ඒවත් මේ හොඳ තරුණයෝ වුණාම හොඳ හොඳ පෙනුමක්, හොඳ පෞරුෂයක්, හොඳ අභිමානයක් තියෙන්න එපා. හැමදාම හැංගිලා ඉඳලා හරියනවද නෑ? කුඹුරු වැඩ කෙරුවත් ඒවා බොහොම ගරු ගාම්භීර විදිහට කරන්න ඕන. අපි කියන්නේ සේරටම දොස්තරලා ඉංජිනේරු වෙන්න එහෙම නෙමෙයි. අර බුදුහාමුදුරුවෝ උගන්වපු කවුද මේවා කියන්නේ? බුදුවරු කියන්නේ හොඳ අත්ති සුඛය. ඇත්ත කියන සැපේ තියෙන්න ඕනේ. තරුණයන්ට තියෙන්න ඕන අම්මගේ තාත්තගේ ඉඩකඩම් ගැන බලාගෙන ඉන්නත් ගොඩනගෙන්න පුළුවන් හොඳ පෞරුෂයක්. භෝග සුඛය, අනන සුඛය, අනවජ්ජනය තියෙන්න ඕන. ණය නැතිකම තියෙන්න ඕන. මෙහෙම ගොඩනගෙන්න. කවදනම් පින්නතුනේ එක එක මනුස්සයා පිටිපස්සේ ගිහිල්ලා අපි හැදෙන්න.